ඔන්න අද අපි එන්ජින් එක රෝල් කරනවා. දැන් රෝල් කරන මේ 2L Toyota 2L එන්ජින් එක. කැලේ ඔක්කොම ක්ලීන් කරලා අරන් තියෙන්නේ. හයි කරන්න තමයි තියෙන්නේ. මෙතන තියෙන බ්ලොක් එක මේ තියෙන්නේ. ඒක බෝර් කරලා ටික ඔක්කොම හදාගෙන ආවිල්ලා තියෙන්නේ. එහෙනම් වීඩියෝත් එක්ක ඉන්න බලන්න අපි හයි කරමු මේක. මුලින්ම අපි හයි කරගන්න ඕනේ මේ කැලේ ටික ඔයිල් පිස්ටන් වලට ඔයිල් වැඩ කරන මේ නසල් ටික තමයි අපි මුලින්ම හයි කරගන්නේ. එන්ජින් බ්ලොක් එකේ යන්න මෙතනට එන්න මේ ටික මේ තියෙන්නේ. එන්න මේ තව ටික එන්න එක හැලි හතරක් එනවා. අපි හතරම හයි කරගමු. මේක හයි කරනකොට මෙන්න මේ අනේ මේක තමයි යන්නේ මේක ඇතුලේ වෑල්ලක් තියෙනවා. මේ තියෙන්නේ ඇතුලේ බෝලයක් එක්ක. ඒකට මෙහෙම විවර බලන්න මේක මෙහෙම ලීක් වෙනවා හරියන්නේ නැහැ. මේක වෑල්ලක ලීක්. මේක තියෙනවා ඔයිල් ප්‍රෙෂර් වලට පස්සේ ඔයිල් ප්‍රෙෂර් එක ලෝඩ් එක අල්ලන් ඉන්න තමයි මේක තියෙන්නේ. ප්‍රෙෂර් එක අල්ලන් ඉන්න මේක වුණාම ප්‍රෙෂර් එක මේ ලීක් වෙනවා. ඉතින් ඒක නිසා මේ වගේ දිනුත් දාන්න එපා. හරියන එකක් දාලා තමයි දාන්න ඕනේ. මේකට මම ඇණයක් ගෙන්නලා තමයි දාන්නේ. ඔන්න ඔය කියපු හේතු නිසා තමයි මෙන්න මේ බලන්න පිස්ටන් එක මේ විදිහට මේ ඔයිල් මේ පිස්ටන් එකට ඔයිල් වැඩ කරලා මදි කියලා තියෙනවා. කියන්නේ ස්ටාර්ට් කරලා පස්සේ ටික වෙලා ගිහින් තමයි මේකට එන්නේ. මොකද අරකින් ඔයිල් මේ ප්‍රෙෂර් එක බහැලා තියෙන්නේ. මේ වගේ වෙලා තමයි මේ පිස්ටන් එක මේ කෑල්ලක් කැඩලා තියෙන්නේ. ඒ නිසා ඒ හයි කරද්දී ඒ ගැන හොඳ අවධානය යොමු කරන්න ඕන. ඒ වගේ ප්‍රශ්න තුනත් ඒවා හරියට හරි ගස්සලා තමයි හයි කරන්නේ. අපි එහෙනම් අපේ වීඩියෝ එකට යමු. ඊළඟට මේ ක්‍රස් බෑරින් එක දාගෙන ඉන්න ඕනේ මේකේ වෙන මේ සයිඩ් බෑරින් කියලා කියන මේක. මේක වෙන මේ බෑරින් එක මේ අට දින පැත්ත තමයි ක්‍රෑන්ක් සයිඩ් වෙන්න ඕනේ. මෙහෙම. ක්‍රෑන්ක් එක හේතු වෙන මේක. උඩට අස්සගත් ඔන්න ඔහොම සෙට් තමයි සෙට් වෙන්නේ. මේක මෙතන ඊතලේ තමයි එන්ජින් එක ඉස්සරහ පැත්තට වැටෙන්න දාන්න ඕන. මේක තද කරාට පස්සේ මෙන්න මේ වගේ ස්මූත් නිකන් කැත කරනවා. එහෙම අතින් ගාලා මෙහෙම කරගහම කැත කරන ගන්නට තියෙනවා. තද වෙනවා නම් හරියන්නේ.
දැන් මේ කරගෙන නිකන් මෙහෙම නිකන් ඊළඟ තල්ලුවක් දැම්මත් එහෙම කරගෙන. ඒ ගාන තමයි නියම ගාන. පොඩ්ඩක් හරි අද වෙනවා හයි කරන්න හපා හයි කරොත් දෙය සම්පූර්ණ. මුඩේට හයි කරන්න ඕනේ. අලුතෙන් ඒකත් මේ 10 අංකයක. මේක දාගන්න ඕනේ මාන්න ඕනේ. මුඩේ වෙන්න මේ වගේ පොඩි කෑල්ලක් තියෙන මේකේ තමයි වාහන එන්ජින් එක ඉස්සරහ කරන්නේ. මේ ඉස්සරහට කරනකොට මේක පිස්ටන් එකේ මෙන්න මේ කෑල්ල තියෙන මේ ටික මේක වැටෙන්න ඕනේ ඉන්ජෙක්ටර් පම්ප් එක ගන්න. හරි. මේක බලලා තමයි මේක දාගන්නේ. දැන් අපි කරන්න යන්නේ මේක ස්ටෑම්ප් එක රින් සෙට් එක දාගමු. ඔයලින් දාන්නේ එක්සෙන්ඩර් රින් එකට මෙන්න මේ කට මෙහෙම සෙට් කරලා දාන්නේ. මේ දාන කොටක් මේ අන්තිම එක පහ විතර එකක් තමයි දාන්නේ. සකන් රින් එක මේක මේ මාක් කරලා තියෙන එකක් තමයි කොට දාන්නේ. ස්ටිල් එක එහෙම එකක් නෑ. මාක් කරලා තියෙන එක තමයි කොට දාන්නේ. ඒක හල් දින්න මේකට ගොඩ. කැමරා එකේ මෙහෙම ෆ්‍රී එකේ මෙහෙම මූව් වෙන්න ඕන ඒක හිර වෙන්න බෑ මූව් එක අතර. හරි ඒ වගේම අනිත් ටිකක් දාගන්න.
ඔය ටික දාගෙන ඉවර දැන් මේ පිස්සන් ටික බස්ස ගන්න දැන් බෝර වෙනවා.